මුද්‍රායට කඹරුණලු නේද කියලා කියපිය ඇත්ත කියලා ඊට මේම කණෙන් ඇද්ද ගමන් හොෝගාලා ලේ ඉන්න ගත්තා ගාමිණි පන්තේක මහත්තයාට මේ ලේ පෙන්නන්න බෑ ඉතින් මට පොඩ්ඩක් කියලා යනකොට ඉතින් අර අල්ලපු ගෙදරකින් අයිස් කැටයක් ගෙනල්ල කනට තියලා ඉතින් ඔය ප්ලාස්ටර් කැල්ලක් එහෙම දැම්මා වේදනාව පොඩ්ඩක් තුණා ඉතින් එහෙම වට ඉතින් ලේ යන එක නැවතුණා බඩබල පෙකිනා නඩු 145ක් දාලා ඒ මාසයට මාතයට මොකද මදුරුව පොවෙන එකට වහල් වල උඩ ටයර් තියවිලා ඒ ටයර් උඩ මදුරුව පොවෙලා ආ පස්සේ මිනිහා වගේ පුරේසෙන් එහෙම අල්ලගෙන ගාමිණි පන්තේ ගගුවා යංග මෑන් you will go a long way කිව්වා මං හිතන්නේ මට මේ අමුතු විදිහේ ඉන්ජෙක්ෂන් එකක් ගැහුවා වගේ වුණා ඒක අර අර වැඩි කතාවම එනවනේ මේකට ඒගොනි ජැක්සන් තමයි ඒක සබිතා මගේ අම්මට මගේ තාත්තට හිටියේ ජැක්සන් අදත් මම ආවා අලුත් වැඩසටහනකින් ඉතින් අදම හොයාගෙන ආවා අපේ රටේ වාර්තාගත විදියට කලා ශාස්ත්‍රයේ වාර්තාවක් තිබූ කලා ශාස්ත්‍රයේ අතික්‍රමණය කරපු අද්විතීය කලා පෞරුෂත්වයක් හොයාගෙන අපි හොයාගෙන ආවේ ජී.ආර්. පෙරේරා මහත්මයාව. එතුමා අපේ රටේ මේ වෙද්දි වසර 60කට වඩා කාලයක් කලාවේ රැඳිලා ඉන්න කලා ශාස්ත්‍රයේ වාර්තාවක් තිබු බොහොම සුන්දර චරිතයක්. බොහොම සුන්දර පෞරුෂත්වයක්. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. අයිබෝන්. මේ දවස්වල කොරෝනා සත්‍යයත් එක්කත් එක්ක කොහොමද ජීවිතය ගෙවෙන්නේ ඔබතුමාගේ? කොරෝනා එකට ඉස්සෙල්ලා මට මේ පොඩි හෘද රෝග සැත්කමක් කළා. ඒකටත් අවුරුද්දකුත් මාස 7ක් විතර මට නිකන් ඉන්න වුණා. එතන ඉඳලා ඊට පස්සේ කොරෝනා හැදුනා. කොරෝනා මට හැදුනේ නෑ, කොරෝනා ආවනේ. කොරෝනා ආවට පස්සේ මේ විශේෂයෙන් මම ඒතෝ ඒ වෙනකොට මේ ටෙලිනාට්‍ය ක්ෂේත්‍රයේ මම ඉහළම තලයක හිටියේ. උඟා ටෙලිනාට්‍ය නවත්තන්න සිද්ධ වුණා. ඔක්කොම බැලුවත් එහෙම 59ක් විතර ටෙලිනාට්‍ය කරගන්න බැරුව ගියා. ඉතින් මේ දැන් ඇත්තටම කියනවා නම් ඉතින් මම මේ අමාරුවෙන් හරි මේ කොරෝනා තියෙද්දී ඒවට මේ අවශ්‍ය කරන පරීක්ෂණ කරලා ගිහිල්ලා සුදත් රෝණ මහත්තයා මේ කල්තොට බලංගොඩ කල්තොට ටෙලිනාට්‍යයක් කළා. ඒක තාම ආවේ නැහැ. මේ ඒක ඉවර කළා. ඊට පස්සේ සැප්තැම්බරයේ දිග දවසක් කියන නාට්‍ය. ඊට පස්සේ මේ ඒ එකම වාගේ මම පටන් ගත්තා මේ හිරු නාලිකාවට සිහින ගෙනෙන කුමාරිය කියන නාට්‍ය රඟපාන්න. ඒකේ ඒගොල්ලෝ කලින්ම කිව්වා අපි කොටස් 400ක් විතර කරනවා කියලා. ටික ටික මතුගම වත්තක් මැද්දේ අකර 400ක වත්තක් මැද්දේ තියෙන බංගලාවක කළේ. ඉතින් ඕක මේ දැන් 171ද කොහෙදයි මං හිතන්නේ යන්නේ. සෙනසුරාදා හිරිද රෑ 9ට යන්නේ. ඉතින් ඒක තාමත් මම රඟපානවා. දැන් මේ ලබන 29 වෙනිදාත් යන්න තියෙනවා මට ඒක රඟපාන්න. අපි ඉතින් ඒ ගැන තව පොඩ්ඩක් ඉස්සරහට කතා කරමු මේ කලා ශාස්ත්‍රය ගැන. මට ඉස්සෙල්ලා දැන් පොඩ්ඩක් අහන්න හිතුණා හැමෝම කියන්නේ ජී.ආර්. පෙරේරා ජී.ආර්. පෙරේරා ජී.ආර්. පෙරේරා. මේ ජී.ආර්. කියන එකේ තේරුම මොකක්ද? මගේ නම නම් රත්නපාල. පෙරේරා කියන එකයි ජී කියන එකයි වාසකම ජී කියන්නේ ගල්ලේන එකේ. ලංකාවේ ඕන කෙනෙක් දන්නවා බොරලස්කේ මේ මහා කවි ජීවිත පෙරේරා කියලා කිව්වා. ඒ අපේ තාත්තගේ බාප්පා කෙනෙක්. එතකොට ගල්හේනගේ පරම්පරාවේ හොඳ පුරුකක් තමයි ඒක. ඒකටත් දිග කතාවක් තියෙනවා. ගල්හේන කියන ගම මෙහෙ නෙමෙයි, මම ටෙලිනාට්‍යයකට ගිහිල්ලා වැලිගම. වැලිගම ටෙලිනාට්‍යයකට ගිහිල්ලා මම ගෙදරක නැවතුණා ලොකු ඉස්කෝල මහත්තයෙකුගේ. ඒ ගෙදර නැවතුණාම ඉස්කෝල මහත්තයා මගේ නම ඇහුවාම ජී.ආර්. කියලා කිව්වාම ඔය විදිහටම මගෙන් ඇහුවා ජී.ආර්. කියන්නේ මොකද කියලා. මං කිව්වා ගල්හේනගේ රත්නපාල පෙරේරා කියලා. ඔබතුමා ගල්හේනගේ? ඒ කොහොමද? මමත් ගල්හේන කියන්නේ කියලා කිව්වා. අන්තිමට බැලුවාම ගල්හේන කියන ගම වැලිගම තියෙන්නේ. ඒ ගමෙන් ආපු ඕගේ දිග කතාවක් තියෙනවා. සහෝදරයෝ 3 දෙනෙක් පෘතුගීසිකාරයන්ට වහල්කම් කර කර ඉඳලා ඒගොල්ලන්ට විරුද්ධ වුණාම ඒගොල්ලන්ව අල්ලන්නේ කියලා නියෝගයක් දුන්නාම මේගොල්ලෝ හොරෙන් පැනලා පයින් ඇවිල්ලා තියෙනවා වැලිගම ඉඳලම මේ බොරලස්කම වටේ එනවා.
බොරලස්කමට ඇවිල්ලා මේ බොරලස්කම හන්දියේ කලින් තුන විශාල නාගහක්. ওই නාගහයාට තමයි මේ තුන් දෙනා ඉඳලා එක්කෙනෙක් මේ කඩු ශිල්පියේ දුඩු ශිල්පියේ දක්ෂ එක්කෙනෙක් එයා සිල්වා. ගල්හේනගේ සිල්වා. අනිත් එක්කෙනා ගල්හේනගේ පෙරේරා. අනිත් එක්කෙනා ගල්හේනගේ අල්වේස්. එතකොට අල්විස් කියලා තියෙන දැන් ඒක තමයි. අල්වේස් කියන එක තමයි අල්විස් කියලා. පෙරේරා කියන්නේ පෙරේරා. පෙරේරා පෙරේරා. අල්මේදා කියන එක ඒක එහෙමයි. මේ තුන් දෙනාගෙන් අර දුනු ශිල්පියේ දන්න එක්කෙනා මේ සිල්වා. සිල්වා ගියා කෝට්ටේ රාජධානියට ගිහිල්ලා මේ මිනිස්සු අල්ලගෙන මිනිහා කෝට්ටේ රජුරන්ගේ හමුදාවට වැදුනා. එයාට හම්බුණා ගම්වරයා. එයාගේ මාර්ගයෙන් තමයි මේ මේ පෙරේරාටත් හම්බුණා ගම්වරයක්. එයා කසාදයක් බැඳලා බොල්ලක් නිමි බින්න බැස්සා. අල්වේස් කියන එක්කෙනා ගියා කොට්ටාවට. ගිහිල්ලා මිනිහා එහෙන් කසාදයක් කරගෙන එහෙන් බැඳලා ඉතින් එයාටත් අර අයියා උදව් කළා. එතකොට මේ ගල්ලේනගේ සිල්වයි අල්විසේ පෙරේරායි කියන තුන් දෙනා ඒ પરම්පරා තුන ඔය ගම් තුනේ තියෙනවා. එතකොට සිල්වා හිටියේ වැඩිපුරම මේ බැද්ද ගණදී. ආ. ඒ හරි ගල්ලේනගේ සිල්වලා හිටියා ඒ දවස්වල. දැන් නැති වුණාට. ඔය ආකාරයට තමයි ඔය ගල්ලේනගේ කියන මේ වාසකමින් තමයි මේ ඇත්තම කියනවා නම් ඉතින් GHC යගේ ඒ මං සත්‍රපිටි ඉස්කෝලේ ඉගෙන ගන්නකොට එයා ඒකේ ප්‍රධානාචාර්ය. එතකොට එයා උදේට ඇසම්බ්ලි එක තිබ්බහම එළියේ මේ කියන්නේ ඉස්කෝලේ පන්තිල් ගන්නවානේ පොලිමට ඉඳලා එතනදී ඉතින් උගාක් ඔය කලාව ගැන දේවල් කියනවා කවි කියනවා. කවි වලින් තමයි පරක්කු වෙලා එන අයට කවි දෙකක් කියනවා ආයේ ජීවිතේට පරක්කු වෙලා එන්නේ. ඒ තරම් විහිළුවට hina ගත්තනේ. එතකොට මං හිතන්නේ කලා ශිෂ්‍යයෙක් ගොඩක් අයත් මේක දැනන් හිටියේ නෑ මේ GR කියන එකේ තේරුම. අන්න අපි අද ඒකත් කිව්වා. ඉතින් අපි පොඩ්ඩක් මේ ඔයත් එක්කම කතා කරන ඔබතුමාගේ කුඩා කාලය ගැන හිටියේ කොහෙද කොහොමද ඒ ඉස්තර ටික. කුඩා කාලේ නම් ඉතින් මං ඉපදිලා තින්නේ අම්මලා මහ ගෙදර කළුබෝවිල කියන්නේ මේ ඒක කළුබෝවිල වුණාට ඒක අයිතිවතුනේ කොළඹ නගරේ මායිම. එතකොට කිරලපොණ කියන පැත්ත තමයි උතන මේ ඒ තමයි මං ඉපදිලා තින්නේ මගේ උපැන්න තාතිකේ තියෙන කිරලපොණ උපතනයි කියලා. නමුත් ඇත්තටම මගේ තාත්තගේ තාත්තා පදිංචිච්ච මහගෙවල් ඔක්කොම තියෙන්නේ විද්‍යෝදය පල්ලෙහා ඉරුඩුවත්ත කියන ගමේ. ඉතින් මම පළමෙන්ම ඉස්කෝලේ ගියේ රත්නපිටිය මේ ආනන්ද බෞද්ධ මිශ්‍ර පාඨශාලාව මේ GHC තමයි ඒක. එතකොට ප්‍රින්සිපල් වෙලා හිටි. ඉතින් මේ එතන ඉගෙනගෙන ඉන්නකොට ඉතින් පස්වෙනි පන්තියට විතර යනකොට මම ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා ඉතින් ගමේ මොහොතක්වත් ගෙදර නැහැ මේ අඹගත් උඩයි කජුගත් උඩයි. ඉතින් ඔය ගිහිල්ලා හිටන් හැමදාම හැන්දාවට තාත්තට පැමිණිල්ලක් එනවා කවුරු හරි කොල්ලෙකුට ගැහුවයි කියලා. කොල්ලට මම එකපාරක් ගැහුවොත් තාත්තා පාරවල් 10ක් ගන්නවා වේ වැලෙන් මට. ඉතින් මේක කරගන්න දෙයක් නැහැ. ඉතින් අම්මා අපේ තාත්තා ඉස්සර ටිකක් රේස් ගියා. ඒකින්ද ඉතින් මේ තියෙන දේවල් නැති කලේ නැතුවට හම්බුකොන්න එක නැති කරගත්තා. ඉතින් අම්මා තමයි උඟාක්. ඉතින් අම්මා මේ කළුබෝවිල ඉඳලා බුද්ධඝෝෂ විද්‍යාලයේ ආදි ශිෂ්‍යාව. ඉතින් එයා ටිකක් හොඳට ඉගෙනගෙන තෝනා. අම්මගේ මල්ලිල ඔක්කොම ඉංග්‍රීසි භාෂාව කතා කරන උදවිය. ඉතින් අම්මා කොහොමාරි ඉතින් බොහොම අමාරුවෙන් ඇත්තම කියනවා නම් අපේ අම්මා තමයි අපි දරුවෝ හතර දෙනෙක් හිටියා මල්ලිල දෙන්නයි නංගි මමයි. ඉතින් අපිට ඉගැන්වේ එක්කෙනෙක්වත් අනාථ වුණේ නැහැ. ඒ හැමෝටම ඉගැන්වේ අම්මා තමයි. අම්මා අන්තිමට බැරි තැන කඩයප්පන් අදලා කඩේට මේ ගිහින් තියලා විකුණලා ඒ සල්ලි වලින් තමයි අපිට ඉගැන්වේ. නමුත් පහේ පන්තියේ පාස් වුණාට පස්සේ ඉතින් අම්මා බැලුවා මේ මම බවුලේ වැඩි බලානේ මටවත් හරියට උගන්න ගන්න ඕනේ කියලා. අපේ කොළඹ මෝදර රජමල්ලත්ත පාරේ හිටිය අම්මගේ ලොකු මල්ලි. එයා අපතිකරිස් කම්පැනිේ වැඩ කළා. එයාට කිව්වා මේ කොහොම හරි මේ මට මේ කොළුවව හදා ගන්න ඕන. ඒකින්ද මල්ලි මට උදව්වක් කරන්න කිව්වා. ඊට පස්සේ කිව්වා අක්කේ නම් එවන්න මම උගන්නන්නම් කියලා. පස්සේ මේ පස්සේ පන්තියේ පහු වුණාට පස්සේ මාව මේ ඉස්කෝලෙන් අස් කරලා කොටේනේ කුමාර විද්‍යාලයට මාව යවුවා. මාමගේ ලොකු දුව අපේ අක්කා කෙනෙක් එයත් ගියේ ඒකට. ඉතින් මෝදරේ ඉඳලා බස් එකේ ගිහිල්ලා අතන මේ සිගරට් කම්පැනි ළඟින් බැහැලා කුමාර විද්‍යාලයට යන්නේ. ඉතින් ඒ දෙක යනවා. ඉතින් කොහොම හරි ඉතින් මේ
कुमार विद्यालय इनकोट मट टीका कुमार विद्यालय अंड इतम मट मे आर स्कूल या मम के ये इनकोट तमें मे अभी गुडवत्त गे मे बर्गर जाति को हिटिया गुड निम्मा कम कड़े अंटे कड़े अरको मे पिजामा सूट कदगत को मगे वायस वागे मट वे पुड कुसाई वागे मंगन मे आम को सिंगलिंग मम्मी मेम को सिंगल का मंगी से बर्गर मंगो कड़े अड़े मुन मे मेक तीन एक इंडिया अपाई आप मे इंडिया अपड़ मे कड़े ओट के आहा गील गील इनकम मीनिया इंद मगे को मे कोई तीन गील मंको आर वत्त पल्ले आर ना दी वत्ते पारे पत् मीनी आवा इत पत्ते अपे निंद्रे ना दत्ता इधन टिकन नम तीस थी इतने पड़ी कांबर कुलिए मे मम थिंग अरे कुमार विद्यालय अंड इसल्ला मित्रत्व मम अवृद्धिवाड़े कुमार विद्यालय की गिदरावट पत्ते अति जाते मित्र अभी निद्रे ना इतकोट अभी वत्ते कुरुब गड़ा कालेन इतनी मट मेरे इन सागुना मोदर मोदर कुछ वर दी नव मित्र गमेना आश्रय नंबर मुद्दे पत्ते माम अवृद्धि काम चित्रेल माम पड़ी रखी माम तरह मैं अंद बैग पत्ते ओम इनकोट अपे अम्म महाविद्यालय पिलियांद्र महाविद्यालय देवल महाविद्यालय दांड उत्साह बेरगुना तिस्ताभिशेखर विनकोट धर्मपाल विद्यालय पंडपीटी धर्म पंडपीटी या उत्साह पंडपीटी धर्मपाल मित्री बेरगुना एक गमन एक पड़ी लक्षण कुछ सुंदर कथा इकट्ठा मटक तिस्ताभिशेखर इट उदय गमन दिन पहाट इतर एंडी पत्त मंगा मुखद उदय की उदय की अभी मेन विजयराम हिंगी इतने हर पारकिंग उदाहमूल्य कानी अन्न रेल पारक रेल पार आईन दिखे गी मेन उदाहमूल्य दुमे स्थानी गील मेन टिकट दिखा मरदा पत्त मंगा मे को मंगा अब चरी मे और साक विधान और विलाबलना मम्मेलो मुखंद मे को पत् गी मरदाने बेल प्रेम कार्य गिया गलपत्ता मंग मे को अंदी बेल वर अंदा चलींब गी कुमार विद्यालय मगे स्कूल गी मम गी गलपत्ते गीलिए पत् गीतंत गी अपे दीपदुत्ताराम पंतल मे पंतल बुरम चैत्य मेतन गील वेन्दलाटे बल्लम कुमार विद्यान मे इकोल मैं बल्दी पा मे का सुंदर तन इध मम पेन्वा इकोल गुणानंद विद्यालय मिगता नंदमाली इतकोटे या दंडने नंदमाली इकोल की कौल नंदमाली गया मंको मार कटा तीन साहित्य संघ में कवि की मेहटत्न ईट पति मम या टाइम के लिए महामाट के इधरी आवत इसको तीन मे भी तीट आवत बट इसको अनुभव दिखट पड़े दिखट पति गमें दिखट चर्ची दिया कुमार विद्यालय कुमार विद्यालय तम इत मट मंगिता मंगिता भी दिएट कलाव की एंगट आवि कला पिकना नाट्य संविधान ताम मंगिता दय संविधान कटीर जी डी एल पेरियर तम एक मौलिक हटीर कटी मुझे वेदिका नाट्य करी मे कोई संविधान अतिर मम तेक सामाजिक अभी इटिया एडवीन हेवा कपे अभी
චිත්‍රගුරු වරේ කියලා. ඒ එඩ්වින් සර් තමයි මේ මේක හදන්න උදව් කළේ. ඉතින් එතන ඉඳලා ඉතින් කලාවට හිත යොමු වුණා කුමාර විද්‍යාලයේදී. මම ඒ නම්බෝ දෙන්න ඕන කුමාර විද්‍යාලයට. එතනින් තමයි ඇඟට ජීර්ණ වුණේ මේ කලාව කියන්නේ මොකද්ද කියලා. වේදිකා නාට්‍ය කලා ඉස්කෝලේ. එතකොට දැන් ඉස්කෝලේදී කලාව කියන එක ඇඟට ආවනේ. ඒ උනන්දු ආව. එතකොට ඔබතුමා මට දැනගන්න ලැබෙන්නේ 1959 යම්කිසි කණ්ඩායමකට වැඳෙනවා. අපි ඒකනක් කියමු. ඔව් එතකොට මේ 31 මාර්ගයෙන් මම ගොඩක් කලාකරුව ප්‍රේමරංජිත් තිලකරත්න වික්‍රම් බෝගොඩ ඔය කට්ටිය ඉස්කෝලේ හිටුගයි. ඉතින් ඒගොල්ලෝ කලාවට සම්බන්ධයි. කලාව ගැන ඉතින් ගොඩක් දේවල් ඉතින් කියවන්න ගත්ත පොත්පත් තියෙනවා. 30 නිසා තමයි ඒක මොකද මේ මම පස්සේ දැනගත්තේ 30 අපේසේ කර අවුරුදු 10 වෙනකන් ඉස්කෝලේ ගිහිල්ලා නැහැ. ගෙදරට ගුරුවරු ගෙනල්ලා ඒ තාත්තා උගන්වලා තියෙනවා. 30ගේ ඇත්ත නම කියනවා නම් කවුරුත් දන්නේ නැහැ. ඔය අපි 30 කියලා කිව්වේ කවුද කියලා අපි කිව්වේ නැහැ පොඩ්ඩ ඒකක් කියමු. ඔව් 30 කියලා මේ එයාගේ සම්පූර්ණ නම බැලුවොත් එහෙම ද සිල්වා අබේරේකර 30 ආනන්දද පොන්සේකා. එතකොට එයාගේ මේ ස්කෝලේ සාතිකයේ තියෙන TAD පොන්සේකා කියලා. 30 ආනන්දද පොන්සේකා කියලා. ඉතින් ඒ කලාවට ආවට පස්සේ තමයි ඔය පොන්සේකා කැල්ල අතහැරලා අබේසේකර කියන නම කැල්ල දාගත්තේ. එතකොට මේ දාගත්තා නේ මේක ටිවිච් එකක්. ටිවිච් එකක් ඒක පාවිච්චි කරලා. ඒක ද සිල්වලා ඒගොල්ලෝ අම්බලංගුඩ පැත්තේ. බලපිටිය අම්බලංගුඩ. මේ හේතු වුණා මේ මහා කප්පින වලව කියලා. ඒ වලංගුඩට සම්බන්ධයි. ඉතින් ඒක අපි ගිහිල්ලා චිත්‍රපටිත් කළානේ පස්සේ. ඉතින් අපි ඒක මේ කලින්ම කලේ මේ ලෙස්ටර් ජේම්ස් ෆීරිස්. එතකොට මේ මේ කාලේදී තමයි ඉතින් මේ මම ගොඩක් මේ පුද්ගලිකව අඳුර ගන්න බා. ඒ 31 මාර්ගයෙන් තමයි මම සුගතපාලද සිල්වා. සුගතපාලද සිල්වා හිටියේ මේ දෙහිවල අතන මේ ඇලන් ඇවෙනියෝ එක ඇවිල්ලා පාරට වැටෙන දේ ඉස්සරහා පිට ගමගේ හෝටලේ කියලා හෝටලයක් තුනක් පැට්‍රෝ ෂෙඩ් එකේ මම වැත්තේ. ඒක පිටිපස්සේ කාමරේ හිටියේ. එයා වැඩ කළේ සුගතපාල සිල්වා බ්‍රිතාන්‍ය තානාපති කාර්යාලයේ. එයයි එතකොට ධර්මසිරි වික්‍රමත්නත් දෙන්නා වැඩ කළේ ඒකේ. ධර්මසිරි වික්‍රමත්නත් අපේ කට්ටිය එක්කනේ. ඉතින් මේ අපේ කට්ටිය කියලා කණ්ඩායමක් එකට එකතු වෙලා ඉතින් හන්දාවට ඒ දවස්වල ඉතින් පොඩි පොඩි රසමස උලුත් කනවා. ඉතින් පොඩි පොඩි සම්බන්ධකම් තියෙනවා. ඉතින් ඔය බියර් වීදුරක් හම්බුනවා. ඔහොම ඉන්න ගතරේ අපේ කට්ටිය රෝද පාසල නාට්‍යයක් ලියලා බෝඩින් කාර්යෝ කියන නාට්‍ය කළා. ඊට පස්සේ ඉතින් මේක හරි ජොලි වැඩක් මාව ගත්තේ නැහැ. ඉතින් රඟපාන්න මට කිව්වා රඟපාන්නේ කියලා. මං ගෝ මට බයයි මං රඟපාලා නැහැ. ඉස්කෝලේ නාට්‍යවල නම් ඉඳලා තියෙනවා. පස්සේ ධර්මසිරි වික්‍රමරත්න කොහොම හරි මාව ගත්තා. අපේ කට්ටිය දෙවනි නාට්‍ය හැටියට කළේ රන්තෝඩු. ඒක තමයි අනුරාධ කරුණාතිලක අවුරුදු 16ක ගෑනු ළමෙක් හැටියට රඟපෑවේ. 1961. 61 ප්‍රධාන චරිතයක්. ඒ රන්තෝඩු නාට්‍යය තමයි මං ඉස්සෙල්ලම වේදිකාවට නැග්ගේ. ප්‍රසිද්ධ මාධ්‍යයේ කලාවට පිවිසියේ 1961 රන්තෝඩු වේදිකා නාට්‍ය. වේදිකා නාට්‍ය. එතනින් එහෙම පටන්ගෙන එන ගමන ඊට පස්සේ සිනමාවට එනවානේ. සිනමාවට එන්නේ ඔබතුමා වැලිකතර චිත්‍රපටයෙන්. ඒක රස කතාවක් තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා. ඔව් වැලිකතරේ මේ රඟපාන්න ඉතින් මේ 30 අබේසේකරනේ පිටපත ලිව්වේ. 30 අබේසේකර මේ දිවිනියහසිංහට කියලා තියෙනවා. ඒක අධ්‍යක්ෂණය කළේ දිවිනියහසිංහනේ. මේ මගේ පොඩි යාළුවෙක් ඉන්න ඕනේ පොඩි කැලලක් ඔගේ දෙන්නේ කියලා කිව්වම එයා මේ දිවිනියහසිංහ මට එන්නේ කියලා මේ ගියා මම. පස්සේ පිටපත දුන්නා. අර ඒගොල්ලොත් අර 30 අබේසේකර කරපු විදියට කරපු එක. මේක ගොඩාක් කියවන්න තියෙනවා. ඒ උනාට සම්පූර්ණ පිටපත කියවලා ඔයාලට තියෙන මෙන්න මේ ටික ඉතරයි කියලා මට දුන්නා ගෝරින් මුදලාලිගේ ගෝලෙක්. ඉතින් පස්සේ මම ওই ටික බලාගෙන වැඩි දෙබස් වුණෙත් නෑ පොඩ්ඩයි. ඉතින් මේ මම ඉතින් නියාසිංහ මාත්‍යාගෙන් අහුවාම මේ කිව්වා මෙන්න මේ විදියටයි කරන්න තියෙන්නේ. මම එහම කොහෙද මේක රූගත කරන්න කියලා. අපි කරන්නේ මේ උඩාමුල්ලේ. උඩාමුල්ලේ කොහෙද? කලාපෙලේ ඔෆිස් එකේ ගියා. මට පුදුම හිතුණා මං කව කලාපෙල කියන්නේ කුමාර විද්‍යාලයේ අපි තිබිච්ච නාට්‍ය සංගමයේ කියලා. ආ ඒකේ මේවැක තියෙනවා මෙතන කියලා. එතන තමයි පටන් ගත්තේ. පරණ පාරේ උඩාමුල්ල හන්දියේ ඉඳලා මහරගමට යනකොට තියෙන පරණ පාරේ කන්ද උඩ දුන්නා ඒ ඔෆිස් එක. ඒක තමයි පොලිසියට ගත්තේ.
फिल्म के पॉलिसी है फिल्म के ये पॉलिसी द मावा अलग नहीं बिल्ला गोरी मुद्राली की गोली गामिनी पंते का वहाँ त्याग मगे प्रश्न आनो ये थिंग ये ठीक है थिंग अभी दिवस की हो रहा मैं पटंग आता पटंग अरे गामिनी पंते का ये थिंग मैं मिनी आगे दिवस की हो रहा सर्वे चकाऊं मगे दाखुनु खाना मैं वाला लहिटंग ऐ दगाऊं काने थी ना माइल्टी गलोला हो मैं रूपकात की थी मात्रा दूर में ओ मैं रूपकात का ना एक्शन किया पुगा मैंने अरे डायलॉग ठीक है केला मगर मगर दोनों कथा वक्की हुआ है ये डायलॉग के कितनों ना खंबरों ना बब गोरी मुद्रा ऐट खंबरों ना लो नहीं थे केला क्या भी आता केला ऐटम मैं मकाने गया था कम ना वो गाला ले इन्ह का ता गामनी पंते का वहाँ तेरे भी ले पे इन्ह ने ले इधर मटम पढ़ के लाया ना उड़े थे अरे अल्लाह पुके तेरे की आइस कटिया गिरा ना खाना रहती है ला इधर वो प्लास्टर के अल्लाह के मतलब माँ वेदना आप पढ़ डटू ना इधर ये वाले इधर ले आ नहीं करना बतू ना गामनी पंते का मैं मोड़ वाहन में मैं देखे ना मटा एमुना की ना मैं ऐसे नहीं यार विल कॉल इट अ डे की ला या इंग्लिश नितिन नितर कथा करने मंग तिसेक वो चित्तपटी करने वा बलान की ललिश्वर मात्या के वा मंग में वो वचन टीका काउ लगने तो ने कॉल इट अ डे की ला की वहाँ मा वैडे इवरा की ने करा लेकिन आधे वैडे नवत्तम हो गया आधे आपने वैडे नवत्तम हो गया ला पास ही थिंग मामा थिंग री थिंग इकने करने के लाने तिस्ते ही थिंग वो तिस्ते के आगने तो वो तेरुंगी का तो कॉल इट अ डे की ने मना दिया इसी में पास ही मामा गेल ने यार थिंग वहाँ तेरे को मैं मिस्टर यार थिंग मैं कहा दे मैं तो ते मां पर आधे कोचर की ये तो मध्य में मैं निशुंत कोटों की वाण नोना ने मैं इतनी कोरण बहन ही देंगे आगे मैं प्लास्टर इधर मंगवानी हर मात्य मैं कभी इधर आनी पैसा खाना हर रोला करने के लिए गांव नहीं बनते का मैं कहा आगे नहीं थिया पास में मिनिया नेगेट लेवल नहीं देंगे ना मैं माँ मुकद क्यों भी केला है हुआ रहे इंग्लिश है वहाँ क्यों मैंने मैं मेम किए नहीं के पास में न्याय थिंग आते हैं वो आई थिंक वहाँ मुकद किया नहीं केला गाँव नहीं मारते एक हमने कहा आई थिंक पुलवान दे केला बड़ा मुख्य लगे वहाँ पास फ्रेम में का बल लगे पुलवान करा नहीं गया पास में एक कला आई थिंक मुदर कला मैं गाने बैठते नहीं मैं यानी खाना बैठते था रूप गाते लाती नहीं बैठते था मैं आई थिंक कला कर लाई और आई थिंक पड़ी वैडी दिवस नहीं आई थिंक एक मुदर कला कलाट पास में काम नहीं पहुँचे का मटा इला आत रात दी लगे हुआ यस यंग मैन हाउ मेनी फिल्म यू आर डूइंग नाउ गिर मांगो सर मैं मन सर के लगाता गले सर मैं माँ के पाले भी नहीं बताओ मैं चित्तपटी कैमरा वा किस तरह भी टीट पुगी है पास में गांव कहता गल ऐसे नहीं यार दिस फेलो दे दिस फर्स्ट टाइम मी फेसिंग अ कैमरा गिल इट वाज ए नियार सिंह वा टेक वा यस ही इज दिस इज फ्रेंड नो ही आस मी टू पुट हिम इन सम प्लेस इन दिस फिल्म केयर पास में नहीं आगे पूरे थिंग है मान लगन गांव नहीं पहुंचे का हुआ यंग मैन You will go a long way. Mangitan ne mata me. Amutu vidhiye injection ne ka gawa wage una eka. But dura gamana kiyai kiyala ne kiwwe. Etukota e dasala cinema sheshtha hitapu. Cinema sheshtha hitapu sheshtha. Devantaya. Meha kiwwa mama diga gamana kiyai kiyala. Mangitan ne eka thamai mata injection ne ka une. E wacane hite thiyagena thamai man dan hama ekatama yanakota gamini mathya matak kena. बट मैं वही बैगी है इधर मैं ये उत्तेजने अत्यंत कम ही विदेश चित्रपटी हटना में चित्रपटी संपूर्ण में हटना में कर लेती है ना विदेशी ये यात्रा को देख विदेशी ये चित्रपटी यात्रा को देख इधर मैं तो वेदिका नाट्य नामे आप कितना कर लेती है ना वेदिका नाट्य नामे यो अरे स्कूले वाले में नहीं चित्तपटी तीन ओक्कों में उड़ाए ना मैं कर लेती ना मैं चित्तपटी तादु ना आदरा कराना तो ना मैं आता नहीं बोलने रहता इसलिए मैं मना कराने जितनी केरुआ अबे इसलिए तेलनाटी चेत्रे इटे ये तीन मैं नालन में डिस्प्ले में मंगा दुर्गति मैं तीसरे के मार्ग तो इधर समस्या आसू आटा सुनो मैं काले तेलनाटी र तो संबंध होना पे मंगीतना
මම ටෙල් නාට්‍ය ක්ෂේත්‍රයේ වැඩි විය පැමුණුනේ මම ඒක ආඩම්බරෙන් කියන්න ඕන මේ ස්වාධීන රූපවාහිනිය හින්දායි කියලා. මොකද මේකේ මේ තුන ඉස්සර වැඩසටහන් දෙකක් මම පළමුවෙන්ම සම්මානයක් ලැබුවෙත් ඒකට. සිත නිවන කතා කියලා. රූපවාහිනියද ITN එකේ? ඔව් ITN එකේ. හ්ම්. ඒක තුනම මේ සිත නිවන කතා. ඒක කෙටි කෙටි චිත්‍රපටි. මේ කෙටි මේ නාට්‍ය මාලා එකඟිනා. ඩය භාගය අයෝ. හ්ම්. එක එපිසෝඩ් එකයි ඉතින් ඊට පස්සේ මේ ඒකේ 100 ගානක් කරලා තියෙනවා. ඒකෙන් ඒකෙන් මම හිටියේ 80 ගානක. හා ඔක්කොම 100 ගානක් කරලා තියෙනවා ඒකේ. ඊට පස්සේ පටන් ගත්තා අන්දර වැට කියලා කතා මාලාව. හ්ම් හ්ම්. ඒක අරිට වැඩි ටිකක් හොඳයි. අහහ අන්දර වැට කියලා. ඒකත් එකඟික නාට්‍ය මාලාව. ඔව් ඒකාංගික ටෙලි නාට්‍ය. ඒකෙත් 100 ගානක් කළා ඔක්කොම ඒගොල්ලෝ. මම ඒකෙත් ඉතින් ගොඩාක් දේවල් වලට හිටියා. ඒ අතර කෙටි නාට්‍ය වලට මාව හොඳයි කියලා හුඟක් අය ගත්තම පොය නාට්‍ය වලට එහෙම. හ්ම් හ්ම්. ඒවට ඉතින් අරගෙන කළා. ඒ කියන්නේ ඒකාංගික නාට්‍ය 250ක් කරලා ඇති. ආනන්ද අවිනායක අරෝ මේවා. ඒ ඒ ඔක්කොම ටික ගත්තාම කෙටි නාට්‍යෙම තියෙනවා 250 නෙමෙයි 300ක් විතර. 300ක් විතර. ඒ බැලුවත් ඉතින් මාලා නාට්‍යික 450කට වඩා කරලා තියෙනවා. ඔව්. ඒ මාලා නාට්‍ය ඉතින් මෙච්චර දිගට ඇදෙන්නේ නැහනේ ඉස්සර. ඉස්සර ඉතින් කොටස් 15යි 30යි. කොටස් 15යි 20යි 25යි 30යි ඔහොම ඇවිල්ලා 50ට එනකන් ආවා. ඊට පස්සේ තමයි ඔය මේ දූදරුවේ කතියෙන් පටන් ගත්තා. දූදරුවේ කතිය ඉතින් ගොඩක් ගියානේ. ඉතින් ඒකේ මලකඩ බාස්කේ චරිතය කළේ මම. ඔව්. ඒ කාලේ දිගම ටෙලි නාට්‍ය දුදරුවනේ අර පහක් විතර හැබැයි ඒක හැබැයි ඉතින් ඉරිදම රාත්‍රිය 8යි තියෙනවා හැබැයි ඉරිදම රාත්‍රිය 8යි තියෙන මිනිස්සු බලාගෙන ඉන්නවා ඔව් ඒ කාලේ නේ අර මේ කොහෙ ගියත් ඉරිදාට හමාර වෙද්දි කොහමද ගෙදර යන්නේ දුදරුව බලන්නේ මේ වගේ කාලයක් තිබ්බා අනිත් එක රූපවාහිනියේ නේ ගියේ ඔව් ඒ කාලේ ඉතර මේ රූපවාහිනී නාලිකාවක් තිබ්බේ නේ නෑ නෑ නාලිකා 3යි තෝනේ ඒකයි නාලිකා 90 කාලේ වෙද්දි මම හිතන්නේ 2යි නේද ITN එකේ රූපවාහිනී ITN එකේ රූපවාහිනී ඒතරයි එතකොට මේ මේ විදිහට එනවනේ කලාශේස්ත්‍රයේ මේ 61 වේදිකාවට එනවා ඊට පස්සේ වැලිකතරේ චිත්‍රපටියට එනවා ඊට පස්සේ උදරවලින් ටෙලි නාට්‍යයට එනවා එහෙම ඇවිල්ලා කාලෙකදී ඔබතුමා පිටපත් රචනය කරන්න අරගෙන ඊට පස්සේ අධ්‍යක්ෂණයටත් යොමු වෙනවනේ නෑ අධ්‍යක්ෂණය කළේ නෑ මම එකක්වත් නිෂ්පාදනය කරා නිෂ්පාදනය කළා මේ පිටපත් රචනය කළා දෙකක් නිෂ්පාදනය කළා ඉතින් නිෂ්පාදනය කළෙත් මම නෙමෙයි මගේ නෝනාගේ නම දාලා නිෂ්පාදනය කළා ඒ වාඩේ දී ඉන්කම් ටැක්ස් එකෙන් ගෙවන්න උනා. ඒ දෙකම හරි ජනප්‍රිය වුණා. ඔව්. එතකොට මේ කවුරුත් වැඩිය නොදන්න තව කාරණයක් තියෙනවා. දැන් හැමෝම ඉතින් හිටිය ඔබ හැමදාම ටීවී එකේ දකින්නෙද්දි මේ චිත්‍රපටවල දකින්නෙද්දි ඔබ වෘත්තිමය රංගන ශිල්පියෙක් කියලා. කියන්නේ ඔබේ ප්‍රධාන වෘත්තිය රංගනය කියලා. හැබැයි මම කරුණු හොයද්දී මට දැනගන්න ලැබුවා ඔබේ ප්‍රධාන වෘත්තිය වෙලා තිබ්බේ රංගනය නෙමෙයි ඊට වඩා බොහොම උතුම් රැකියාවක් ඔබ කරපු පුද්ගලයෙක්. ඔව් මම මේ මේ ඉස්කෝලෙන් අස්සලා මම HSC කරලා ඉන්නකොට මේ මේ අපේ අම්මා අපේ මාමා කෙනෙක් හිටියා පොලිසියේ මේ ඉන්ස්පෙක්ටර් කෙනෙක් මේ මම නම කියන්නේ නැහැ ආනන්ද නැති වෙලා අදිසේ මේ පොලිසියෙන් ඉඳද්දිම තමයි නැති වුනේ මේ එයා මාව මේ ඉන්ටර්වියු එකට යවුවා SI මම හොඳට පාස් වුණා පස්සේ ඇග්‍රීමෙන්ට් එක අත්සන් කරන්න ආගන්න මම එයා මේ හිටියේ ගෙදරට ගියා එයාට හිටියේ දුවරු තුන්දෙනෙක් විතරයි. ඉතින් එක දුවෙක් මේ මට වෙසක් කාඩ් එකක් එවලා ඕකට මං ස්තුති කරලා කාඩ් එකත් එක්ක ලියුමක් කරලා ඊට පස්සේ එයා ලියුමක් එවලා ලියුම් අතක් අටක් එහාට මෙහාට ගනුදෙනු වුණා. මං අර මේක අරගෙන ඇග්‍රීමෙන්ට් එක අත්සන් කරන්න ගිය වෙලාවේ මං පිටු 6ක ලියුමක් ලියලා මෙයාට මේවා ගැන දැම්ම හිතන්න එපා. එයා ඈ ඔබතුමා ඇයට ලියුමක් කියලාද? ඔව් දැන් අර ලියුම් වලට මං උත්තර ලියන්නේ එයා ඔබ ඒවා ඒ එකක මම පිටු මං හිතන්නේ 4ක 5ක විතර වෙගලියුමක් ලිව්වා මං ඒකේ කියලා තුනේ මේ වගේ නේ හිතන්න එපා ඉස්සෙල්ලා ඉගෙන ගන්න මේ මේ වගේ එකක් අවශ්‍ය නම් අපිට බැහැ වෙන්නේ අපි නෑ දෑවනේ ඕවා පහු වෙනකොට වැඩිව මේ අම්මලා තාත්තලාට කියලා ඕවා ගැන කතා කරන්න දැම මේවා ලියන්න එපා කියලා ලියුම ලියලා තුනේ ඒක මං අරක කරා ගන්න ගෙදරට ගියා විතරයි පඩි එක පඩි තුනක් තියෙනවා නගින්න මේ වැල්ලවත් ඒ දෙවනි පඩියට නැගිනකොට මගේ කනේ පාරක් ගැව්වා මම. අම්මා. ගාලක් අල්ලගත්ත මගේ උරේ ඉතින්. මේ
තාක්කෝට අත දාලා කියලා අර මං ඇහුවා ලියුම ගත්තා මේ වගේ අවලංග වැඩ කරන්නේ තොට මම මේ උදව් කරන්න කියලා මං ඇහුවා මොකද්ද කියලා මේ මොකද්ද බුල ලියලා තින්නේ පස්සේ බැලුවා ලියුම මං ගුවා මාමේ ඔය ලියුම මොලේ තියෙන එක්කෙනෙක් කියුවා නම් එක දුවෙක් නෙමෙයි දూరు තුන් දෙනාව මට දෙනවයි කියලා දෙවි පාරේ දොට්ට කියලා පයින් ගන්න එදෝ මං පැනලා ආවා එළියට ඇවිල්ලා අර ඇග්‍රිමන්ට් එක ඔක්කොම ඉරුවා ඉරලා මාමගේ මූණට දමල ගහලා ආවා එහෙම නොවෙන්න ඔබතුමා නොවෙන්න මම ඉතින් පොලිසියේ ඉතින් මේව නමුත් මට ඕනකම දුනා මෙයාට පෙන්නන්න මම මටත් යුනිෆෝම් අඳින්න පුළුවන් කියලා ඒකම මං නිකන් ඉන්න ගමන් ලිව්ව PHI විභාගෙට ලිව්වාම මම ලංකාවේම පළවෙනියට පාස් වුණා ඒකම මම ගියා PHI යුනිෆෝම් එකත් පොලිස් යුනිෆෝම් එක වගේ අනේ හිටියක් මම ඉතින් ආගෙන ඉතින් මේ අර ළමයා බැන්දේ නැහැ ඒ මමගේ දුව ඇමරිකාවේ ගිහිල්ලා හිටියා දැන් මල එතකොට අපි අර PHI කෙනෙක් කියලා එතනින් එහා ගමන ගැන පොඩ්ඩක් කතා කරමු ඔය ඉතින් PHI වෙලා මේ මම බරවමද්දර ව්‍යාපාරේ හිටියා දෙහිවල ඊට පස්සේ ඒකේ රෑ ලී ගන්න ගියාම එතකොට හිටියේ මේජර් එල්වී ගුණරත් මේයර් එයාගේ ගෙදරට ගියාම මේ මං උදේ ගිහිල්ලා ඉතින් කියලා එනවනේ අපි එනවා රෑ ලී ගන්න කියලා ඉතින් පස්සේ මම ලී ගන්න ගියාම කිව්වා තව ගෙවල් කීයක් තියෙනවද කියලා මං කිව්වා සර් වත්තේ තියෙන ලීකවල ටික විතරයි ආයෙක ඉවර කරගෙන මෙහාට එන්නේ කිව්වා ලී ගන්න මයිති ලේගිල්ල එයාගේ ගෙදර හතර දෙනෙක් හිටියා සෙවන්ලත් එක්ක මම ලේ ටික අරගත්තාම මම යන්න හදනකොට කිව්වා වේට් යංග මෑන් වේට් වේට් කිව්වා මම බස්සේ හිටියා ටේක සීට් කියලා ගෙට ගියා මෙන්න බලු විස්කි බෝතලයක් ගෙනත් තිබ්බා මේ මනුස්සය මං ගෝ මොකද සර් මේ කියලා දැන් ඉතින් මේ හැරනේ නෝ ටේක අ ස්මෝල් ඩ්‍රින්ක් ඇන් ගෝ යූ මස්ට් බී ටයර්ඩ් නෝ නව ඉට්ස් අබවුට් 9 o'clock රෑ නමයට නමය මාරට විතරයි මං ගෝ අනේ සර් මට බෑ මේ ඉන්න ඐ කාන්ට් වේට් යු නෝ ඇ ටු ටේක් ද ලාස්ට් බස් තු මාර්ගම ෆ්‍රොම් දිවිල ජංක්ෂන් කියලා මේජර් ලැගිවල් තුනේ පල්ලයන හෙල් පරයින් නෝ නෝ ඇල් ඩ්‍රොප් යූ කියලා ඉන්නේ කෝ අම්මට රෑ එකයි එනකොට කාර් එකෙන් ගෙනල්ල වැත්තුවා එයා ඩ්‍රයිවර්ට කිව්වා මාව කියලා ඩ්‍රොප් කරලා ඉන්නේ කියලා ඒකට ඔත්තේ පස්සේ මේ ආවා ඉතින් එතන ඉන්න ගමන් මේජේ එල්වී ගුණරත්න නැති වුණාට පස්සේ ආවා ඊළඟට මේයර් ආවේ ඇන්ඩ්‍රු මොනෑන්ඩු කියලා එක්කෙනෙක් ඉතින් එයාත් එක්ක මට ටිකක් වැඩ කරන්න බැරි තත්ත්වයක් ආවා සැර වැඩි පස්සේ මම ගොඩ වැඩි ඉතින් අතුරන කොළඹ නගර සභාවට ගියා නගර සභාවේ ඉතින් PHI 40 ගානක් විතර හිටියා ඒ ඉන්න ගමන් මම හොඳට වැඩ කළා ඉතින් ඉස්සලාම් බර වැඩ තමයි කළේ ඊට පස්සේ ටික ටික මම ඒරියාස් වල වැඩ කරනකොට ඉතින් ගොඩාක් නඩු දාන්න උනා කොළඹ නගර සභාවේ එක එක දේවල් වලට නඩු දාන්න ගියාම ඉතින් උසාවියේදී මේ හරි ඉහෙලයි මට නඩු කතා කරන්න ගියාම හරි ආසයි හැබැයි ඉතින් මම ඒ දවස්වල දුප්පත් මිනිස්සුන්ගේ නඩු බේරුවා සල්ලිකාරයන්ගේ නඩු කොහොම හරි දිනනවා ඉතින් මේ මොකද ඒ වඩනේ ලෝයර්ලා ඉන්නේ අර මිනිස්සු ඇවිල්ලා වැරදිකාරයයි කියනවා මට එකක් දෙකක් කරනකොට මම සමහර නඩු මේ දාන්න නැතුව නිකන් හිටියා ඒකම තමයි මිනිස්සු මට කිව්ව ඕන ඡන්දි இல்லන්නේ කියලා ඒ තරම් මිනිසුන්ට මම උදව් කළා මම එක සැරයක් මම රට ගිහිල්ලා ආවා ශිෂ්‍යත්වයකට මාතායක් ගිහිල්ලා එනකොට අපි අනිත් PHI නඩු දාලා මම වැඩ කරපු ඒරියාවේ වැඩබල දෙකේ නඩු 145ක් දාලා ඒ මාසයට මාතායට මොකද මදුරුව බෝ වෙන එකට වහල් වල උඩ ටයර් තිබිලා ඒ ටයර් උඩ මදුරුව බෝ වෙලා ඒවට නඩු දාලා මම පස්සේ ගිහිල්ලා බැලුවාම ඉතින් මේ මිනිස්සු දුවානේ සර් සර් ගියා ඉතින් බලන්නකො අර අලුත් මාත්‍ය ඇවිල්ලා හිටන් මේව කළා කියලා පස්සේ මේ මම බුරුමේ බුරුමේදී මම දැක්කා මේ මේකට මොකද ඒගොල්ලෝ කරන්නේ කියලා වහල් උඩ ටයර් තියෙනකොට බුරුමේ මිනිස්සු PHI ල කරේ ටයර් එක දාන්න දෙනවා යටින් හිල් අතර කපලා වතුර බෑලා යන්නේ හිල් කපන්න බැරි ඒවා තියෙනවා අර වයර් කෑලි දාගෙන ඒවට වැලි පුරවලා දාන්නේ කියලා මම ඒක ඇඩප් කළා මේ වැඩක් කළා නඩු 145 නගරාධිපතිට කියලා ඉල්ලාස් කරගත්තා ඒකෙන් තමයි මිනිස්සු
ඇත්ත රුපියල් 5000ක් දඩ ඒ කාලේදී 5000 කියන ලොකු ගාණක් ඕ 5000 කියන ලොකු ගාණක් ඒක අපිම හැදුවේ රුපියල් 100යි දඩ තුනේ ඕක 5000ක් කළා මේක නවත්තන්න බෑ කියලා ඊට පස්සේ බුදුමා ඒ වසංගත රෝග ඊට පස්සේ මට මේකේ ඒක මුසස් වීමක් හම්බුණා මේ වසංගත රෝග පදන නිලධාරී කොළඹ නගරේ මම පෙන්ෂන් ගියේ ඒකෙන් තමයි මම ඒකෙත් මම බොරු වැඩක් කරගත්තා නාට්‍යයේ ඉඳලා මේ 80 ගණන් වල මේ 55ට 50 අවුරුදු දෙකක් තියෙද්දි හොර මෙඩිකල් දාලා පෙන්ෂන් ගියා දිට්ඨ ධම්ම වේදිනිය පරිසම් දුන්නා ඒතර දිට්ඨ ධම්ම වේදිනිය පරිසම් දුන්නා කිව්වේ ඒක මොකක්ද උනේ ඒක ඉතින් පෙන්ෂන් එක දැන් අඩු වෙන්නේ හම්බෙන්නේ 28යි 28 ඒ කියන්නේ අර මේ හොර මෙඩිකල් දාම් හොර මෙඩිකල් දාලා කලින් ආපෙ ඉඳන් හම්බෙද්දි ප්‍රොමෝෂන් එක නැති වෙලා පෙන්ෂන් එක ලැබුණා ඔව් හරි එතකොට දැන් මං හිතන්නේ මං ඒකයි කියන්නේ ඔබ ලංකාවේ වාර්තාගත දේවල් කරපු කෙනෙක්නේ ලංකාවේ පළවෙනිම කෙනා රජයේ සේවයේ ඉඳලා නීත්‍යානුකූලව කලාවට සම්බන්ධ වෙන්න අවසර ගත්තා ආ ඔව් මේ නාට්‍ය වල රඟපාන්න ඉතින් ඒකත් එක හේතුවක් වුණා මම රිටයර් වෙන්න එතකොට නාට්‍ය හොගාලා ඉනවා ඉතින් මේක මේ ඊට පස්සේ මට මේ රිටයර් වුණාට පස්සේ අනුමැතිය දීලා නෑ රිටයර් වෙන්න ඉස්සෙල්ලා ආවා නාට්‍ය කීපයකට මම දුන්නා මන් තමයි අවසර ගත්තේ මේ රාජකාරීට බාධාවක් නොවන විදියට නාට්‍ය ක්ෂේත්‍රයේ රඟපාන්න ටෙල් නාට්‍ය වල රඟපාන්න මේ එතකොට එහෙන් අවසර දුන්නේ 100ක් මේ කොමිෂන් එකක් ආණ්ඩුවට ගෙවන හම්බෙන එකෙන් 100ක් ආණ්ඩුවට ගෙවන වැඩ කරන්න පුළුවන් ඉතින් මට ඒකේ වාසිය තෝනේ මට සෙල්තුරා දෙන්න වැඩ මං ඒවට මට ලිව් ලිව් හම්බෙනවනේ නැත්තම් වැඩිපුර ගෙවනවා මංකර වැඩි ඒවා එකතු කරලා ඒ ටික අරගෙන නිවාඩු හැටියට ඉතින් අපි 100 ගෙවන්න ඕන නිවාඩු මගේ නිවාඩු වලින් වැඩ කළා ඊට පස්සේ ධර්මසිරි ක්‍රමත් නෙමෙයි ප්‍රේමංජිත් තිලකරත්න එයා වැඩ කළේ රබර් කන්ට්‍රෝල් එකේ ඊට පස්සේ එයාත් අර විදියට ගත්තා අවසර උදේ දේ ඔබතුමයි මේ අවුරුදු 60ක කලා ජීවිතේ රංගපාණ්ඩ ගිහිල්ලා වෙච්ච අකර තිබ්බේ නේද අනතුරු එහෙම තමයි අමතක නොවන සිද්ධීන් අමතක නොවන සිද්ධීන් නම් ඉතින් අමතක නොවන සිද්ධි හැටියට තියෙනවා මට මේ තිස්සබේසේකරගේ වනසරණ කළානේ වැදි කතාව වනසරණයේ මේ ගිහිල්ලා වැඩ කළේ මේ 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 මොනරාගල පැත්තේ මේ වැදි කතාවක් නේද ඒකට දාගත්ත වැදි නායකයා හැටියට ප්‍රියංකර රත්නායක කියලා මිනිස්සෙක් තරුණ කාලේ මෙන්නගොල්ල ඒ වැදි නායකයා කවුද අපි මේ කටුවාවල හිටියේ කවුද පලිසිල්ල නෑ පලිසිල්ල නෑ නෑ මේ මගේ මිනිහා හිතවත් කමඩ මිනිහා දැම්ම දෙවණියට පත්‍රේ ලියුම් හිටන් ගිහින් බද්දු වයසට යනකොට කොට වෙනවද කියලා ප්‍රියංකර රත්නායක ඒක දිගටම කළා නම් ඌට මේකප් දාලා ඒක හොඳනක ඒක කළා තිසබේසේකර මේ මගේ පවුලේ කතාව ලිව්වනේ නව කතාවක් හැටියට ලියලා ඒක මේ ටෙල් නාට්‍යයක් කළානේ පිටකංකාරයෝ ඔව් පිටකංකාරයෝ මගේ පවුලේ කතාව එහෙමද ඔව් සම්පූර්ණ පවුලේ කතාව ඒක ලියලා මගේ චරිතේට මේ යක්ෂන් නැන්දනි දාලා අවුරුදු 45න් පස්සේ මාව දාන්න හැදුවා මං කෝය මේක වැරද්දක් කොල්ල මම මතකද ඔබට පත්තරෙන් ගැහුවා මේ පිස්සු වැඩ කරන්න එපා ජැක්සන්ට දිගටම කරන්න කියපන් මේ ඒක එතකොට මොනවද මං කොහමද කවන්නේ මං අපේ තාත්තාගේ චරිත කරන්න කියලා ජැක්සන් මට වැඩිය උසයි පපුවේ මයිල් ගහක්වත් නැහැ මගේ ඇඟ පුරාම මයිල් ඉතින් මාව දාන්න පුළුවන් මං මේ මේ අර අර වැඩි කතාව මේනවනේ මේකට ඒගොන ජැක්සන් තමයි කළේ සබීත මගේ අම්මට මගේ තාත්තට හිටියේ ජැක්සන් එතකොට බැලුවනේ පිටකම් කරා ඔව් බැලුවා මට එනනේ කතාව ලොකුවර මතක නැහැ දැන් හොයලා බලන්න ඕනේ ඒකයිනේ කතාව එ නැත්නම් පොතවත් තරම් 40ක්ද කොයිද මං හිතන්නේ 40 හැබැයි පිටකම් කරෝ ඒ තනින් තන බැලුවා මතකයි මට සම්පූර්ණ කතාව මතක නැහැ මම මේ දැනුයි දන්නේ ඔබතුමාගේ පෞලි කතාව කියලා මම හිටියේ මේ මගේ තාත්තගේ තාත්තා මට ඔබතුමයි අහන්න දෙයක් තියෙනවා මේ දැන්
ඔබතුමා ජනාධිපති සම්මාන හොඳම නළුවා හොඳම සහාය නළුවා විවිධ සම්මාන ගොඩාක් ගත්තා. ඒ සම්මාන ටික කොහේ තියෙනවද? ටිකක් නම් තියෙනවා. ඉතින් භාගයක් විතර මේ ඕවා ඉතින් පිටතට ගැලින්නේ තියෙන්නේ. මේ දෙපාරක් මේක යෝරු වින්දා. ඉතින් සල්ලි නැහැ. ඉතින් සල්ලි හම්බ වෙන්න තියන්නේ. සල්ලි තියෙනවා නම් ඉතින් කීයක් හරි බැංකුවේ මේ සේවින්ස් account එකේ දාලා තියෙන්නේ. වියදමට තියෙන තුට්ටු දෙක විතරයි. මේ පිටතට ගැලී අරන් ගිහිල්ලා හොරු. ඕන්ට ඒවා පිටතල කැලුණාට මෙතුමාට මෙතුමා ආදරය කරන ඒ දැන් තියෙනවා අර මගේ තමාරේ වම්බෙච්ච ඒවා තියෙනවා ඒවා මේ තරම් මේ මම හිතන්නේ ඒගොල්ලෝ හොඳට තෝරලා බලලා අල්මාරියේ තිබිලා අරගෙන තින්නේ පිටතල ටිකම විතරයි පිටතල දින ටික අරන් ගිහින් පිටතල දින ටික අරන් ගිහින් ඉතින් එහෙම කරන්න එපා කාටුණත් කියන්නේ මේ ඒවයි වටිනාකම තියෙන්නේ ඒවා ඒ ඒ දේවල් ලබා ගත්ත එතුමන්ලාට ඉතින් එහෙම තමයි අපේ රටේ තත්ත්වය असंगति එහෙම ප්‍රශ්නයක් නැහැ බොහොම නිරෝගීව ඉන්නවා ඒ වගේම මම ප්‍රාර්ථනා කරනවා තවත් බොහොම දීර්ඝ කාලයක් බොහොම නිරෝගීව ඔබගේ හැකියාවෙන් ඔබගේ පළපුරුද්දෙන් අපිට ඒ ඒ අපි ඒ රසවින්දින ඒ දේ අපිට ලබා දෙන්න කියලා හැමදාම කතාවක් ගිහිලා තියෙන්නේ මම දැන් රඟපෑම නවත්තලා මම ඔත්පල වෙලයි කියලා ඔව් එහෙම කතාවක් තිබ්බා අතනේ වෙන් ටික දවසක් හිටියා තමයි ඔත්පල වෙන්න අතනේ වුණේ නැහැ මේ ඇත්තටම කෙනෙකුට අවශ්‍ය නම් ඉතින් මේ මම මට ඉතින් මේ මේ රැවුලත් එක්ක කරන්න පුළුවන් චරිත ඕන තරම් ඇති. ඉතින් එහෙම දෙයක් ඉතින් හම්බුනොත් කරනවා මම ඕන දෙයක්. මම මේ දැන් මේ මේ පෞගේ දාස්වල ඉතින් මම බලන් ගොඩක් ගිහිල්ලා කරනවා. ඔව් එහෙනම් මේ අපේ ජී.ආර්. පෙරේරා මහතා කලාශීස්ත්‍රි තවදුරටත් ඉන්නවා අපි ප්‍රාර්ථනා කරනවා තව කාලයක් අපිට දකින්න ලැබෙන්න කියලා හොඳ නිර්මාණවලට ඔව් සහභාගී වෙවි. ඉතින් එහෙනම් මම නැවත නැවතත් ඔබට දීර්ඝාෂි ප්‍රාර්ථනා කරනවා නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා අත් වශයෙන්ම ඉතින් මේ කලාවට සම්බන්ධ වෙලා වැඩ කරනවා නම් මේ රෝග ඇති වෙන්නේ නැහැ මම දැන් නිකන් ඉන්නකොට මානසික පීඩනයක් නේ අතෙන්ද ගියාම අර කට්ටියත් එක්ක කතා කරගෙන මේකට කැප වෙනකොට සම්පූර්ණ ලෙඩ රෝග අමතක වෙනවා ඉතින් කවුරු හරි යන්න ගැහුවොත් මම යනවා දැන් මේ නෑ හිත අනිද්දත් තව වැඩක් කතා කරලා දිනවා ඒකටත් ඉතින් මම යනවා එනවා ඔබතුමාට බොහොම ස්තුතියි අපිට මේ අවස්ථාව ලබා දුන්නට නැවත නැවතත් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා අයිබෝවන් අයිබෝවන්